ආයුබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි මෙලෙසින් ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය සසු නඹරෙන් බැස ගිය මහා යතිවරයාණන් අඩු පීඩනය සුලං කුණාටුවක් දක්වා වැසි තවදුරටත් අපනයන සීමා අතරේ රටින් පිට ගිය රුපියල් බිලියන 557 පෞද්ගලික වාහන ආනයනයට පමණක් රුපියල් මිලියන 1700කට වැඩියෙන් සහල් සංචිත තියාගන්න බැරි හේතුව කෝපාවට ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙකු ලෙස රනිල් ලොවට ආදර්ශයක් අකුරටියේ නන්ද හිමි කියයි 22 සම්පූර්ණ නැහැ සජිත් කියයි 22 ගැන අදත් ඇසුණු කතා අපවත්වී වදාළ අටමස්ථාන අධිපති අතිපූජ්‍ය ආචාර්ය පල්ලේගම සිරිනිවාස නාහිමියන්ගේ දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය අද පැවැතුණා. ඒ පූර්ණ රාජ්‍ය ගෞරව සහිතව අනුරාධපුර මහා විහාර ආදාහන මළුවේදී අපවත්වී වදාළ අටමස්ථානාධිපති අතිපූජ්‍ය ආචාර්ය පල්ලේගම සිරිනිවාස නායක ස්වාමින් වහන්සේගේ දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය අද පසුරුවේ පැවැත්ුණා. ඒ පූර්ණ රාජ්‍ය ගෞරව සහිතව අනුරාධපුර මහා විහාර ආදාහන මළුවේදී පසුගිය දින කිහිපයේ සහ අද පෙරවරුවේ සිට දිවයිනේ නන්දසින් පැමිණි ජනතාව උන්වහන්සේගේ දේහයට අවසන් ගෞරව දැක්වුවා. අපවත්වී වදාළ අටමස්ථානාධිපති අතිපූජ්‍ය ආචාර්ය පල්ලේගම සිරිනිවාස නායක ස්වාමින් වහන්සේගේ ආදාහන පූජෝත්සවය සඳහා මල්වතු අස්ගිරි පාර්ශවයන්හි අනුනා හිමිවරුන් ප්‍රමුඛ මහා සංඝරත්නය වැඩම කර සිටියා. ජනාධිපති රනිල් වික්‍රමසිංහ අග්‍රාමාත්‍ය දිනේෂ් ගුණවර්ධන හිටපු අගමැති මහින්ද රාජපක්ෂ ඇතුළු දේශපාලකයන් රැසක් මෙම ආදාහන පූජෝත්සවයට සහභාගී වුණා. අටමස්ථානාධිපති අතිපූජ්‍ය ආචාර්ය පල්ලේගම සිරිනිවාස නායක ස්වාමින් වහන්සේ පසුගිය 18 වෙනිදා අපවත් වුනේ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටියදී. අපවත් වන විට උන්වහන්සේ 69 වන වියෙහි පසු වුණා. දිවයිනට බලපා ඇති වැසි සහිත කාලගුණික තත්වය තවදුරටත් අපේක්ෂා කළ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. වැසි තත්වයේ හේතුවෙන් දිවයිනේ ප්‍රදේශ රසකට මේවන විටත් බලපෑම් ඉල්ල වී අවසන්. දිස්ත්‍රික්ක පහකට නායෑම් අනතුරු එකවීම නිවේදන නිකුත් කර ඇති බවයි ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානය පවසන්නේ. දිවයින පවතින වැසි තත්වයේ හේතුවෙන් මේවන විට ප්‍රදේශ රසකටම බලපෑම් එල්ල වී තිබෙනවා. ඊයේ රාත්‍රියේ ඇදහැළුණු අධික වර්ෂාවත් සමග ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයේ ඉදිකරමින් තිබූ ගොඩනැගිල්ලක කොටසක් අසල තිබූ නිවසකට කඩා වැටීමෙන් අනතුරක් සිදු වී තිබුණා. මෙම අනතුරින් මෙම නිවසේ සිටි පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වී ඇති බවයි ග්‍රෑන්ඩ් පාස් පොලිසිය පැවසුවේ.
සිද්ධිය සම්බන්ධයෙන් ග්‍රෑන්ඩ් පාස් පොලිසිය වැඩිදුර විමර්ශන සිදු කරනවා. ඉහළ කොත්මලේ ජලපෝෂක ප්‍රදේශ වලට ඇදහැළුණු අධික වර්ෂාව හේතුවෙන් තලවකැලේ පෝඩලෝය ප්‍රධාන මාර්ගයේ ජලාශය ආසන්නයේ පිහිටි නිවසක් මතට පස්කන්දක් කඩා වැටී තිබුණා. ඒ හේතුවෙන් මෙම නිවසට දැඩි අලාභහනි සිදු වී ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. මෙම නිවස ජලාශයට නාය යාමේ අවධානමක්ද පවතින බව වාර්තා වුණා. ඉහළ කොත්මලෙන් තමයි මේ ඉඩම දුන්නේ. ගෙයක් දුන්නේ නැහැ ඉඩමට තමයි දැම්මේ මම එන්නත් බෑකෝ මේකේ නාය යනවා කියලා. ग्राम से कमाटा क्यूआ पोलिसटा क्यूआ किसी में तोर उत्तर दुनें ने बाबा गे अंदून सपात ओम अट वेलापिंग अंदा मेट ओम मेवेलापिट इंदक ने खंड बोडक ने ජාතික ගොඩනැගිලි පරීක්ෂණ සංවිධානය දිස්ත්‍රික්ක පහකට නාය මනතුරු ඇඟවීම් නිවේදන නිකුත් කර තිබෙනවා. ගාල්ල, කළුතර, කෑගල්ල, නුවරඑළිය සහ රත්නපුර යන දිස්ත්‍රික්ක සඳහායි එම නායම් අනතුරු ඇඟවීම් නිවේදන නිකුත් කර ඇත්තේ. දිවයිනේ පවතින වැසි තත්ත්වය තවදුරටත් අපේක්ෂා කරන බවයි කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. අධික වර්ෂාපතනය හේතුවෙන් ගාල්ල බද්දේකම මාර්ගය මෙලෙස ජලයෙන් යට වී තිබුණා. නාවලපිටිය ගලබොඩ ප්‍රදේශයේ සිට මහබැලි ගඟට ජලය ගලා බසින ඇලමාර්ගය කරහා එකතු වීමට ගිය පුද්ගලයෙකු එම ඇලමාර්ගයේ සැඩපහරට හසු වී ජීවිතක්ෂයට පත් වූ ඇති බව නාවලපිටිය පොලිසිය පවසනවා. මෙලෙස ජීවිතක්ෂයට පත් වූ ඇත්තේ 62 වැනිදී කෑගල්ල කරඬුපන ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක්. මියගේ පුද්ගලයාගේ සිරුර පශ්චාත් මරණ පරීක්ෂණය සඳහා නාවලපිටිය දිස්ත්‍රික් මහරෝහලේ අධිකරණ වෛද්‍යවරයා වෙත යොමු කර තිබෙනවා. පවතින වැසි තත්ත්වයේ හේතුවෙන් දෙදරු ඔය ජලාශයේ එක් වාන්දරටුවක්ම අද පස්වරුවේ විවෘත කර තිබුණා. ආරක්ෂිත සහල් සංචිත පවත්වාගෙන යාම සඳහා ප්‍රමාණවත් ප්‍රතිපාදන මහා භාණ්ඩාගාරයෙන් ඉල්ලා සිටියද එය ලැබෙන්නේ නැති බව ආහාර කොමසාරිස් දෙපාර්තමේන්තුව කෝපා කමිටුවේදී අනාවරණය කර තිබෙනවා. මේ හේතුවෙන් අවශ්‍ය සහල් සංචිත පවත්වා ගැනීමට නොහැකි වූ බවයි එම දෙපාර්තමේන්තුවේ නිලධාරීන් ප්‍රකාශ කර ඇත්තේ. රජයේ ප්‍රතිපත්තිම තීන්දුවක් තමයි හාල් මෙට්‍රික් ටන් ලක්ෂයක තොග පවත්වාගෙන යෑම. ඒක සාක්ක එකඟතාවයකුත් තියෙන මෙට්‍රික් ටන් 8000ක් තියාගන්න ඕනේ. ඇයි ඒක නොකරන්නේ? ගරු සභාපතිතුමනි, ඇත්තටම මම ආහාර දෙපාර්තමේන්තුවේ ප්‍රධාන ගණකාධිකාරී බණ්ඩාර. ඇත්තටම 2005 දී අපි දිස්ත්‍රික් ලේකම්ලා මගින් තම අත්‍යකාරම් දීලා වී මිලට අරගෙන ඒ වී ටික කොටලා ආහාර දෙපාර්තමේන්තුවට දීලා ආහාර දෙපාර්තමේන්තුවෙන් සතොස ලංකා සතොස වගේ ආයතන හරහා බෙදා හැදියා. ඒක 2006 දී අපේ ඩිපාර්ට්මන්ට් එක සාම්ලින් වහලා දැම්මා. දහලා වහලා වැහුවට පස්සේ 2008 දී නැවත මේක අහල් මෙට්‍රික් ටොන් ලක්ෂයක් පවත්වාගෙන සංචිතයක් පවත්වාගෙන යන්න කියලා රීස්ටාර්ට් කරා. ඊට පස්සේ ඇතරම අපි හැම අවුරුද්දකම මේ මේක බේස් කරගෙන අපි මහා භාණ්ඩාගාරයෙන් ප්‍රතිපාදන ඉල්ලුවාට අපිට ප්‍රතිපාදන හම්බුනේ නැහැ. අන්න ඒ නිසා නමුත් අවශ්‍ය කරන යටිතල පහසුකම් ටික අපි සංවර්ධනය කරගත්තා. මේ මෙට්‍රික් ටොන් ලක්ෂයක් තියාගන්න. ඉතින් මහා භාණ්ඩාගාරයෙන් අද බැලුවොත් මෙට්‍රික් ටොන් ලක්ෂයක් තියන්න බිලියන 22ක් විතර ප්‍රතිපාදන ඕනේ ෆුඩ් ඩිපාර්ට්මන්ට් එකට. වාර්ෂිකවද? ඔව් අවුරුද්දකට. ඔව් බිලියන 22ක් විතර ඕනේ ප්‍රතිපාදන. එතකොට ඒ නිසා අපි 2020 දී තමල් ඇමතුමා ඉන්න වෙලාවේ අපි මේකට කැබිනට් පත්‍රිකාවක් දැම්මා. වී අලුයි මණ්ඩලයෙන් අපි වී ණය පදනමින් අරගෙන ආහාර දෙපාර්තමේන්තුවේ මිල් කරලා අපේ ගබඩාවල තියාගන්න. ඒකට අපිට මිලියන 200ක් හම්බුණා. ඊට පස්සේ විද්‍යාත්මක ගබඩා කන්සෙප්ට් එක يعني පරිශීලනය සාර්ථක කරාට පස්සේ ඊට පස්සේ තමයි අනිත් ඉතුරු ගබඩා ටික සංවර්ධනය කරේ. එදායින් පස්සේ අපිට ප්‍රතිපාදන අපිට නැතරුණේ ඇයි? දැන් 2013 තිබුණා නම් ඊට පස්සේ නැතිුණේ ඇයි? ප්‍රතිපාදන නැති නිසා තමයි. පාරිභෝගික භාණ්ඩ ආනයනයට මේ වසරේ ජනවාරි සිට අගෝස්තු දක්වා කාලය තුළ රුපියල් බිලියන 557ක් වියදම් කර ඇති බව මහාචාර්ය වසන්ත අතුකොරාල පවසනවා. එමෙන්ම පෞද්ගලික වාහන ආනයනයට පමණක් පසුගිය මාස 8 තුළ රුපියල් මිලියන 1700කට වැඩියෙන් වියදම් කර ඇති බවයි මහාචාර්යවරයා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. රටෙහි අයවැය ලේඛනයේ හිඟය අඩුකර ගැනීම සඳහා කටයුතු කරනවා වගේම ගෙවුම් ශේෂ ලේඛනයේ හිඟය අඩුකර ගැනීම සඳහා අපිට කටයුතු කරන්නට සිද්ධ වෙනවා. මේ මාස 8ක කාල පරිච්ඡේදයේ තුල අපි රුපියල් බිලියන 557ක් වියදම් කරලා තියෙනවා පාරිභෝගික භාණ්ඩ රටට ආනයනය කිරීම සඳහා.
ඒකෙදී විශේෂයෙන් ආහාර සහ පාන වර්ග ආනයනය කිරීම සඳහා රුපියල් බිලියන 320ක් වගේ මුදලක් මේ කාල පරිච්ඡේදය තුළ වියදම් කරලා තියෙනවා. ඒ වගේම එළවලු වර්ග, සීනි, රස කැවිලි, ඊට පස්සේ කුළු බඩු ඔය වගේ දේවල් ආනයනය කරන්න රුපියල් බිලියන 138ක වගේ මුදලක් ඔය මාස 8 තුළ අපි වියදම් කරලා තියෙනවා. ඔයට අමතරව අපිට අනාවරණය වෙච්ච කාරණය තමයි රටට වාහන දැන් වාහන ආනයනය මේ මොහොතේ සම්පූර්ණයෙන් නවත්තලා තියෙන්නේ. නමුත් පෞද්ගලික වාහන කියන වර්ගීකරණය යටතේ රුපියල් මිලියන 1700කට වඩා වැඩි මුදලක් වියදම් කරලා තියෙනවා මේ මාස 8 තුළ. ඒ වගේම පාරිභෝජනය කිරීම සඳහා අවශ්‍ය ගෘහ භාණ්ඩ ආශ්‍රිත දේවල් ගෙන්නන්නට රුපියල් මිලියන 2400ක් වගේ වියදම් කරලා තියෙනවා. ඒ වගේම පාරිභෝජනය සඳහා අවශ්‍ය ඇඳුම් පැළඳුම් ආශ්‍රිත ද්‍රව්‍ය ගෙන්නන්නට රුපියල් මිලියන 4600ක් වගේ මුදලක් වියදම් කරලා තියෙනවා. ඒ වගේම සුවඳ විලවුන් ගෙන්නන්නට යම් මුදල් ප්‍රමාණයක් විශාල මුදල් ප්‍රමාණයක් වියදම් කරලා තියෙනවා. ඉතින් මේ තුලින් පෙන්නුම් කරන මූලික කාරණය තමයි රටට අත්‍යවශ්‍ය ආනයනද මේ වෙලාවේ අපි ගෙන්නන්නේ. සේදවත්ත වේරගොඩ පුරාණ විහාරස්ථානයේ කඨින මහා පුණ්‍ය උත්සවය අද පැවැතුණා. ඒ ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ සහභාගීත්වයෙන් එහිදී පූජ්‍ය ආචාර්ය අකුරැටියේ නන්දහිමි ප්‍රකාශ කර සිටියේ ප්‍රජාතන්ත්‍රවාදී නායකයෙකු ලෙස රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා ලෝකයට ආදර්ශයක් සපයා ඇති බවයි. සේදවත්ත වේරගොඩ පුරාණ විහාරස්ථානයේ කඨින මහා පුණ්‍යෝත්සවය ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ සහභාගීත්වයෙන් අද පෙරවරුවේ පැවැත්වුණා. විහාරාධිපති පූජ්‍ය අඹන්වෙල ඥානාලෝක හිමිපාණන්ගේ අනුශාසනා පරිදි වාර්ෂික කඨින පින්කම සංවිධානය කර තිබුණේ ඉමං කඨින චීවරං සංඝස්ස දේම විශේෂයෙන්ම මෙහි ප්‍රධාන දායකත්වයේ දරන රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා අද ලෝකයේ සිටින ප්‍රජාතන්ත්‍රවාදී ලෝකයේ කෘතහස්තතම දේශපාලන නායකයෙකු හැටියට කාගෙත් බුහුමනට පාත්‍ර වෙනවා. අද ලෝකයේ සියලුම රටවල් අපේ රට දිහා බලාගෙන ඉන්න එතුමා එක්තරා විදියක සම්දිස්ථානයක තමන් සතු බලතල ප්‍රජාතන්ත්‍රවාදී රාමුවක් තුළ පාර්ලිමේන්තුවට පැවරීමේ ඒ මහා ක්‍රියාවලිය ආරම්භ කරලා 22 වෙනි සංශෝධනය 3/2 ඡන්දයෙන් ජයග්‍රාහීව අවසන් කරන්නට ලැබීම එතුමා නව කාල පරිච්ඡේදයක් ආරම්භ කිරීමට සූදානම් වෙන මේ අවස්ථාව ඉතාමත්ම වැදගත් ක්‍රියාදාමයක් වන්නේ ලෝකයේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදල ලෝක බැංකුවාදී සියලුම ප්‍රජාතන්ත්‍රවාදී ආයතන අපදිහා බලාගෙන ඉන්න නිසා 22 වන විවස්ථා සංශෝධනය සම්පූර්ණ නැති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. 22ට සහාය ලබා දුන්නද රටට හොඳම ව්‍යවස්ථාව සමගි ජනබල වේගය ඉදිරිපත් කළ 21 බවයි විපක්ෂ නායකවරයා පෙන්වා දෙන්නේ. ඒ සමගි ජනබල වේගයේ දිවුලපිටිය ආසන බල මණ්ඩල රැස්වීම අමතමින් අපි 22ට සහාය දුන්නා. ඇයි 22ට සහාය දුන්නේ? 22 නෙමෙයි රටට හොඳම දේ. රටට හොඳම දේ තමයි අපි ඉදිරිපත් කරපු 21. හැබැයි 22ට සහයෝගය ලබා දුන්නේ ගෝඨාභය රාජපක්ෂගේ 20ට වැඩිය හොඳ නිසා අපි පැහැදිලි තීන්දුවක් ගන්න. හැබැයි 22 සම්පූර්ණ නැහැ. 22 ගේ අඩුපාඩුකම් තියෙනවා. දැන් අපිට අහන්න ලැබෙනවා පොහොට්ටුවේ පාර්ලිමේන්තු කණ්ඩායම් රැස්වීම වල එක එක කුමන්ත්‍රණ ගැන කතා කරනවා. සමහරු කතා කරනවා මානව හිමිකම් කොමිසමේ සභාපති නියම අයින් කරන්න ඕන කියලා. සමහරු කියනවා මැතිවරණ කොමිසම එහි සභාපති වයින් කරන්න ඕන කියලා. ඒ මොකද එයා කියනවා වෙලාවට මැතිවරණ තියන්න ඕනේ කියලා. මම එකක් කියනවා පොහොට්ටුවට ලෑස්ති වෙන්න එපා සෙල්ලම් කරන්න මිනිස් ජීවිතත් එක්ක. අපි ඉන්නවා මැතිවරණ කොමිසමේ සභාපතිතුමත් එක්ක. වෙන මොනවත් දිසා නෙවෙයි. ඔහු කියනවා කලට වේලාවට පළාත් පාලන මැතිවරණ කියන්නේ කියලා. මම ආණ්ඩුවට කියනවා බොරු කයි වරු ගහන්න නැතුව කොණ්ඩක් තියනවනම් කසේරුකාවක් තියනවනම් තියනවා ඡන්දය. අපි සූදානම් ඕනම මැතිවරණයකට මුහුණ දෙන්න. අපි ලෑස්ති විතරක් නෙවෙයි අපි මැතිවරණේ ජයග්‍රහණය කරනවා ජයග්‍රහණය කරනවාමයි. 22 වන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනය ඊයේ පාර්ලිමේන්තුවේදී සම්මත වුණා. ඒ සම්බන්ධයෙන් අද පැවති මාධ්‍ය හමුවලදී මෙලෙස අදහස් පළ වුණා.
විසිදෙවන ව්‍යවස්ථා සංශෝධනය දෙවන වර කියවීමේ විවාදය වැඩි ඡන්ද 178 කින් ඊයේ පාර්ලිමේන්තුවේදී සම්මත වුණා. පනතට විරුද්ධව ලැබුණේ එක් ඡන්දයක් පමණයි. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය සරත් වීරසේකර පමණක් පනතට විරුද්ධව ඡන්දය භාවිත කිරීම විශේෂත්වයක්. ඡන්ද විමසීම සිදු කරන අවස්ථාවේ ආණ්ඩුවේ සහ විපක්ෂයේ මන්ත්‍රීවරු 44 දෙනෙකු සභාවේ සිටියේ නැහැ. මේ 22 වන ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් අද පැවති මාධ්‍ය හමුවලදී පළ වූ අදහස්. 22 වෙනි සංශෝධනයේට සමග ජන බලවේගයේ ඡන්ද ප්‍රකාශ කළේ 20 වෙනි සංශෝධනයට වඩා හොඳයි. ඊයේ පාර්ලිමේන්තුවේදී මේ ඡන්ද විමසීමේදී අපි දොටුවා ඡන්ද 180කට ආසන්න කිට්ටු ප්‍රමාණයක් තමයි ඡන්ද ප්‍රකාශ කළේ. තව 40කට ආසන්න ප්‍රමාණයක් ඡන්ද ප්‍රකාශ කරන්න පැමිණලා හිටියේ නැහැ. බැසිල් රාජපක්ෂ මහතාගේ වමනාව ඉෂ්ට කරන්න අසමත් වීම නිසා මේ ආකාරයෙන් තීරණයක් ගත්තද කියලා අපි දන්නේ නැහැ. පුරස්භාවයේ තියෙන කෙනෙකුට පාර්ලිමේන්තුවට එන්න බැරි බාධකයේ නිසා බැසිල් රාජපක්ෂ හිටපු ඇමතිතුමාගේ මැදිහත් වීම පොදු පෙරමුණේ මන්ත්‍රීවරුන්ට ඇවිල්ලා මන්ත්‍රීවරු මේක කඩාකප්පල් කරනවායි කියලා විවිධ චෝදනා ඉදිරිපත් වුණා. ඒ පුද්ගලික හෝ කාගේ හරි පටු අරමුණු නිසා ඒවලට නතු වෙන්න ඕනයි කියන තැනකට කවුරුත් ගියේ නැහැ. ඒ නිසා තමයි 179ක ඡන්ද ප්‍රමාණයක් මේ පනතට ලැබෙන්නේ. ඉතින් ආණ්ඩුවේ අය තමයි බහුතරය මේකට සහයෝගය දෙන්නේ. බාලගිරි දෝෂය ලැබලා තිබුණු 22 වෙනි සංශෝධනය පාර්ලිමේන්තුවේ අපි සම්මත කරගත්තා. ඒක තරා විදියක නංගි පැනලා අක්කදීමක් තමයි. සමහර අය පාර්ලිමේන්තුවේ ඇවිල්ලා උදේවරු යාපව ගියා. සමහර අය මේක මගහරින්න පිටරට ගියා. ඒ ගොඩේ පොජන පෙරමුණේ නායකයා, පොජන පෙරමුණේ ලේකම්තුමා, ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමා, ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායකවරු දෙදෙනාම අපිට පේන්නේ ආණ්ඩු පක්ෂය තුල විශාල දෙදරීමක් පිපිරීමක් තියෙනවා කියන කාරණය. 22 ගෙනාවේ ජාත්‍යන්තරයෙන් ආධාර ගන්න තියෙන උවමනාව නිසා 22 20ට වඩා හොඳයි. 19 මේ කිට්ටුයි අපි රට ගැන හිතලා නැත්නම් ආණ්ඩුව බේර ගන්න අපිට උවමනාවක් නෑ. අපි රට ගැන හිතලා ඇත්ත වශයෙන්ම සහයෝගය දුන්නේ විධායක ජනාධිපති ක්‍රමය හවසි කරපු අලුත් ව්‍යවස්ථාවක් උන්. ඒ ව්‍යවස්ථාව හදන්න මේගොල්ලෝ කවුරුත් ලෑස්ති නෑ. ඒ නිසා ඒක අපිට කරගන්න වෙන්නේ මේ බලය දියවන්නාවෙන් එළියට අරගෙන. ඒ කියන්නේ ජනතාව සංවිධානය වෙලා. දැන් උඹලට ඕන ටික කරා. දැන් අපිට ඕන ටික දීපල්ලා. ඇයි විධායක ජනාධිපති ක්‍රමය හවසි කරන්නේ නැත්තේ? අපි අහන්නේ මොකද්ද තියෙන ප්‍රශ්නේ? කවුද විරුද්ධ? ඒවා කියන්න. සංචාරක කර්මාන්තය ඉදිරියේදී වැඩි දියුණු කිරීම සඳහා ව්‍යාපෘති රැසක් ආරම්භ කිරීමට බලාපොරොත්තු වන බව සංචාරක රාජ්‍ය අමාත්‍ය ඩයනා ගමගේ පවසනවා. එය අද පැවති විශේෂ මාධ්‍ය හමුවකට එක් වෙමින් අද රටේ සංචාරක ව්‍යාපාරය ලංකාවට අවශ්‍යම මොහොතක්. මොකද ලංකාවේ අද තියෙන ආර්ථික අර්බුදයත් එක්ක සහ මේ තියෙන ප්‍රශ්නත් එක්ක අපි අනිවාර්යයෙන්ම මේ සංචාරක ව්‍යාපාරය නැවතත් නගා සිටුවේ යුතුයි. රාජ්‍ය ඇමතිතුමී හැටියට වැඩ කොටස් ගොඩාක් ඉදිරියට කරගෙන යන්න මගේ ඉදිරි සැලැස්මක් තියෙනවා. නැවතත් මේ රටේ සංචාරකය ගෙන්න ගන්න වැඩපිළිවෙළවල් මම හදාගෙන යනවා මේ මොහොතේ. ඇත්තටම ඔලු ගෙඩි ගනිනවට වැඩිය අපිට අවශ්‍ය වෙලා තියෙන ඩොලර්නේ. අපිට අවශ්‍ය නැ බෑග් පැකර්ස්ලා. ඒ කියන්නේ පිටේ බෑග් බැඳගෙන ඇවිල්ලා බැහැලා ඇවිදගෙන යන එතන මෙතන නැවතින එහෙම බෑග්පැකර්ස්ලා නම් ලංකාවට මම හිතන්නේ අවශ්‍යයි කියලා. මොකද ඒගොල්ලෝ වියදම් කරන්නේ නැහැ. අපි හැමතිස්සෙම ටාගට් කරන්නේ හයි-එන් කස්ටමර්ස්ලාට. ඒ කියන්නේ හයි-එන් මුදල් වියදම් කරන, ඒ හොඳ හෝටල් වල ඉන්න මේ ඩොලර් ප්‍රමාණයක් වියදම් කරන ඒ වගේ කොටසක් තමයි අපි ටාගට් කළ යුත්තේ. මේක ඩෙවලොප් වෙන්න ඕනේ. අපි ඒගොල්ලන්ට අවස්ථාවක් දෙන්න ඕනේ ඩොලර් ටික වියදම් කරන්න. අපි ඔපචුනිටි එක දෙන්න ඕනේ වියදම් කරන්න මේ මිනිස්සුන්. ඕන තරම් මිනිස්සු වෙනවා සල්ලි වියදම් කරන්න කැමති. කොහෙද තැන් තියෙන්නේ වියදම් කරන්න? ඒ ටික අපි හදන්න ඕනේ. ඒක තමයි මගේ උගුරේ වෙනකම් මම කෑ ගහන්නේ. මේ රටට ආර්ථිකය අවශ්‍යයි, රාත්‍රී ආර්ථිකය. ඇත්ත වශයෙන්ම මම මේ වෙලාවේ කියන්න ඕනේ, මාත් එක්ක කතා කරලා තියෙනවා ලංකාවට ඩිස්නිලෑන්ඩ් එක ගේන්න. ඉතින් ඒගොල්ලෝ ලංකාවට ඩිස්නිලෑන්ඩ් එක ගේන්නත් බලාපොරොත්තු වෙනවා. ඒකෙන් අපිට විශාල සංචාරකීය කොටසක් ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. වැඩි වුණු බදුබර නිසා තවත් පීඩාවට පත් වූ කර්මාන්තයක් තමයි ගිනිකෙලි කර්මාන්තය. ගිනිකෙලි කර්මාන්තයේ ආශ්‍රිත නිෂ්පාදන සියල්ලගේම මිල මෙවන විට ඉහළ ගොස් ඇති බවයි වෙළඳුන් පවසන්නේ. මේ ආරම්භ වෙලා තියෙන උත්සව සමය. උත්සව සමය කිව්වොත් පුංචි දරුවන්ට වගේම වැඩිහිටියන්ටත් මතක් වෙන දෙයක් තමයි ගිනිකෙලි ආශ්‍රිත නිෂ්පාදන. නිලාකූරක් දල්වන්න, අහස් කූරක් යවන්න, බඹර චක්‍රයක් දල්වන්න, රතිඤ්ඤ කරලක් දල්වන්න ලොකු කුඩා කවුරුත් කැමති. හැබැයි මෙවර උත්සව සමය නම් මේ දේවල් කරන්න ලේසි පහසු නැති බව අනිවාර්යයෙන්ම කිව යුතුයි. පසුගිය කාලේ වැඩි වුණ වැඩ්බද්ද වගේම සමාජ ආරක්ෂණ බද්ද ගිනිකෙලි ආශ්‍රිත කර්මාන්තයටත් හොඳටම බලපාලා. වෙඩිබෙහෙත් ආනයනය කරන විට පනවා ඇති ඉහළ බදු සහ ගිනිකෙලි නිෂ්පාදනයේදී වැයවන අධික පිරිවැය නිසා සෑම ගිනිකෙලි නිෂ්පාදනයකම මිල ගණන් ඉහළ ගිහින් කියලයි වෙළඳුන් කියන්නේ.
මෙනිසා වෙළඳුන් සහ පරිභෝගිකයින් දැඩි අපහසුතාවයකට පත් වී තිබෙනවා. තව විශේෂ නැහැ. මේ වැඩි විජ්‍යාබලන සෑහෙන වැඩි. ව්‍යාපාර එකසපන මේ පාර 500යි. ඒක දක්වා 80. ඒක දැන් 200යි. රුපියල් 550 රුපියක් විලා මේ අවුරුදු රුපියල් 15 දක්වා වර්ධනය වෙනවා. අස්පුරා ගියවෘත රුපියල් 550යි මේ වර්ධනය රුපියල් 15. රුපියල් 60 රුපියක් 180. මේ ඔක්කොම ගණන් වැඩි. මිනිස්සු ගන්න මෙනේ නිකන් දාලා ඉන්නවා මේක එවිලා 107යි බඩු දාලා තිනවා කියපාරක් බෑ 102ට මේසර 106කට මෑලා තියෙනවා මේසර පත් වෙන්න කොහෙද සල්ලි දීන්නේ පත් වෙන්න බඩු ගන්න දෙයක් නැහැ ඒ විදියට මිනිස්සුට අමාරු බෙත් මිල වැඩි ඉඳ රතින්ජ නැහැ කියලා අපි අවුරුද්දට එක සැරේ පත්තු කරන ඒකත් නැහැ මිනිස්සුට මේසර මේ අතර එළඹෙන දීපවාලි උත්සවය යෙදෙන 24 වනදා නුවරඑළිය දිස්ත්‍රික්කයේ සියලුම සුරාසල් වසා දැමීමට තීරණය කළ බව සුරා බදු දෙපාර්තමේන්තුව පවසනවා. එසේම බදුල්ල දිස්ත්‍රික්කයේ රුධිමාලියද්ද සහ මහියංගනේ යන ප්‍රදේශය හැර බදුල්ල දිස්ත්‍රික්කයේ අනෙකුත් ප්‍රාදේශීය ලේකම් කොට්ටාසවල සුරාසල් වසා දැමීමටත් එම දෙපාර්තමේන්තුව තීරණය කර තිබෙනවා. මේ අතර සතොස වෙළඳ සැල්වල දුඹුරු සීනි හැර අනිකුත් භාණ්ඩ මිලදී ගැනීමේදී පනවා තිබූ සීමා මෙවන විට ඉවත් කර තිබෙනවා. ලංකා සතොස ආයතනය සඳහන් කළේ දුඹුරු සීනි සඳහා පනවා ඇති සීමාවද ඉදිරි සතියේදී ඉවත් කරන බවයි. අනිදා පැවැත්වෙන දීපවාලි දිනයට සමගාමීව පසුගියදා භාණ්ඩ කිහිපයකම මිලකරන් පහද දැමීමට ලංකා සතොස කටයුතු කර තිබුණා. එත් සමගින් සියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන්. මෙතන් සිට සතියග සප්තස්වර රිද්මය සියත 7 නෝට් සමගින් ඔබට එක්විය හැකි. ඔබට සුවදායී රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.